is basically chilies and cheese. පහුගිය දවස්වල දීපිකාගේ මේ වීඩියෝ එක වයිරල් ගියා. ඉතින් ඒ වීඩියෝ එක හින්දා භූතාන් වල නැෂනල් ඩිෂ් එක එමාඩාචි ගොඩාක් ජනප්‍රිය වුණා. අපේ ගෙදරත් ඉන්නවා එයාගේ ෆෑන් කෙනෙක්. ඉතින් එයාට හදලා දෙන්න මේක try කරනකොට මට හිතුණා මේක ඇත්තටම රසයි ඔයාලටත් අරගෙන එන්න ඕනේ කියලා. එමා කියන්නේ චීස් වලට. ඩාචි කියන්නේ මිරිස් වලට. මේකේ මූලික ඉන්ග්‍රීඩියන්ට්ස් දෙක තමයි මිරිසුයි චීසුයි. දීපිකා කියනවා වගේ මේක ඇත්තටම තියෙන්නේ මිරිසුයි චීසුයි අතර බැලන්ස් එකක්. මම හොයපු විස්තර අනුව මට දැනගන්න ලැබුණේ මේක තමයි හදන ඔතෙන්ටික් විදිය කියලා. හැබැයි දැන් කෙනාගෙන් කෙනාගේ පර්සනල් ප්‍රෙෆරන්ස් අනුව මේක තෙලෙන් තෙම්පරාදු කරනවා, මේකට ලුණු තක්කාලි එහෙමත් එකතු කරනවා. කොහොම ඇදුවත් මේක හදනකොට අපිට හිතන්න දෙන එකම දේ තමයි චීස් වල බැලන්ස් එක. භූතානීස්ලා මේක කන්නේ බත් එක්ක. හැබැයි මට හිතෙනවා අපේ රස අනුව අපිට මේක සෙට් වෙන්නේ රොටියක් පන් කෑල්ලක් එක්ක කියලා. ඔන්න අද ඔයාට පුළුවන් භූතාන් යන්න නැතුව භූතාන් වල නැෂනල් ඩිෂ් එක try කරන්න. ඔයා මේක try කරොත් මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න ඔයා මේක රස බැලුවේ මොනවත් එක්කද කියලා. අලුත් රෙසිපීස් තව දැනගන්න මාව follow කරලා තියාගන්න. වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්න සුබ දවසක්.